අධිකරණය තීන්දුව කරනවා නම් රනිල් වික්‍රමසිංහ නිවැරදිකරු කියලා මම බොහොම කැමැත්. රටේ නීතිපතිවරයාට එහෙම චෝදනාවක් එල්ල වුණොත් මොකද ඔබට හිතෙන්නේ? ඒක නොකළොත් ජනතාව මේගොල්ලන්ටත් පයින් ගහලා එලවනවා. පැහැදිලිව. අනිවාර්යයෙන්ම ලංකාවේ ඉතිහාසයේ කවදාවත් නොවිච්ච දෙයක් ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වනුවන්. හෂන් නානායක්කාරයමතුමා දැන් මම කියනවා නීතිපතිවරයා වැරදි නෑ කියලා. අපිට වැරද්දක් කියන දෙයක් නමුත් පියවරක් ආපස්සට ගන්න කලින් මගේ ප්‍රශ්නය මේකයි. නියමිත අවසරය අරන් තමයි එන්නේ. නමුත් එතෙන්දී කලබල වෙනවා නීතිපතිවරයා එක පැත්තකින්. අනිත් පැත්තේ ආණ්ඩුවේ න්‍යාය පත්‍රය ක්‍රියාත්මක කිරීමට බාධාවක් නම් නීතිපතිවරයා. මෙතන බරපතල කරුණු ගණනාවක් තියෙනවා. ලසන්ත වික්‍රමතුංග ඝාතනය. මත්ද්‍රව්‍ය චාවාරමට උඩගෙඩි දීම කියන එක. අනිත් එක ඔබ දන්නවද අද සිද්ධ වුණ දේ. ආණ්ඩුවේ කාර්යාලයකට දෙපාර්තමේන්තුවකට මේ විදිය බලයක් මේවා මේ මං හදපු කටකතා නෙමෙයි. නෙමෙයි රාජපක්ෂ ආණ්ඩුව බොහොම ඉතාමත් පහත් විදියේ ක්‍රියාදාමයක් නේද ඒ දෝෂාභියෝග ගෙනිච්ච ඔවුන්ගේ අතේ තමයි බෝලේ තියෙන්නේ. ඒකේ කකුලෙන් අදින බවට නේ දැන් නීතිපති පාරින්දර රණසිංහට චෝදනා එල්ල වෙලා තියෙන්නේ. අනිත් එකයි ඔයගේ කතාව තුල ඔයා හරි පැහැදිලිව කියන ආණ්ඩුවට මහජනතාව දීපු ජනවරමට එරෙහිව නම් ක්‍රියාත්මක වෙන්නේ නීතිපතිවරයා. අන්න ඔතනයි ප්‍රශ්නේ තියෙන්නේ. අන්න එතනයි. කවුද ඇත්තටම කොතනින් සල්ලි ගැහුවද අල්ලසක් සිදුනාද නැද්ද කියලා. හැබැයි මේ අවස්ථාව දෙන නීතිපතිවරයන්වන් ඔබ හෝ මම ඉල්ලීමක් කරා නම් මේ අවස්ථාව දේවිද? අපි විත්තිකරුවන් වුණා නම් කනිෂ්ඨ කරපු දේවල් කියපු දේවල් මේ කාලය තුල අද වෙනතුරු නීතිපතිවරයන්වන් මේ සම්බන්ධයෙන් කිසිම ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. අවුරුද්දක් සැකකරුවෙකුට අත්අඩංගුවට පත් නොවී සිටීමට අනුබල දීම. අයිබෝවන් මේ වෙලාව වෙනකොට ලංකාව ගිනිගත්ත මාතෘකාවක් ලන්ඩන් වල ඉඳලා පත්තු කරලා තියෙනවා. ඒ පත්තු කරපු කතාව ලංකාවේ ඇත්තටම සියලුම ජනමාධ්‍යවේදීන් ඒ වගේම සෝෂල් මීඩියා අනිකුත් සියලුම දෙනා කරගහගෙන යන්න ඕන එකක් තමයි මේ අපේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී සරෝජ් පතිරණ මේ අපේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියා ලන්ඩන් වල ඉඳලා ඊයේ පත්තු කරා. ඒ පත්තු කිරීමත් එක්ක මට කීප දෙනෙක්ම කතා කරලා ඉවරලා මේ රට ආදරය කරන ශ්‍රී ලාංකිකයෝ කතා කරලා ඇහුවා මෙන්න මේ වගේ වීඩියෝ එකක් තියෙනවා මේක ගැන ඔයාලටත් කරන්න පුළුවන් මොනවද කියලා අහනකොට මම අපේ ආදරණීය සරෝජ් අයියට කතා කරලා ඉවරලා කිව්වා ඊයේ මේ ගැන කතා කරන්න ඕනේ ඔයා විතරක් තනියම නෙවෙයි අපිටත් යුතුයකමක් හා වගකීමක් තියෙනවා මේ වෙලාවේ රට වෙනුවෙන් ඒ කාර්යභාරය ඉටු කරන්න කියලා. අපි යන් එහෙනම් වීඩියෝ එකට වැඩි කතා බහ නැතුව ඉතිස්සල්ලා කියනවා සංදේශය බයි සරෝජ් මේ YouTube නාලිකාවත් සබස්ක්‍රයිබ් කරන්න ඒ වගේම ළඟම තියෙන බෙල් එකත් ඕල් දාලා තියාගන්න මොකද ඔහු ජාතික වගකීමක් ඉෂ්ට කරන මේ නාලිකාවක් නිසා මම ඒ ආදරණීය ආරාධනාව කරන ගමන් අපි යන් වීඩියෝ එකට අයිබෝන් සරෝජ් අයියා අයිබන් ස්තුතියි අතට මට ආරාධනා කරාට මේ සංවාදයට. අයි මං ඔයාගේ වීඩියෝ එක කීප දෙනෙක්ම එව්වා ඒ අතර ඒ වෙනකොට මම බල්ලත් තිබුණා ඒ වීඩියෝ එක අපේ පාලින්ද රණසිංහ පාලින්ද රණසිංහ කියලා කියන්නේ පාලින්ද රණසිංහ ජූනියර් තාත්තා හිටපු අන්න හරි ජූනියර් මේ ඊට ඉස්සෙල්ලා මම වීඩියෝ එකක් කරා මේ ඔහුගේ තාත්තත් කොහමද ප්‍රේමදාසුගේ හැසුන්නේ කියන එක මේ ඒ ආකාරයෙන්ම යනවා. ඉතින් ඔබගේ කතාව තුල ඔබගේ වීඩියෝ එක තුල අන්තර්ගතය 20ක් තිබුණා. ඒ 20 ඔබ සැකවින් මේ කියන්නේ කෙටියෙන් පැහැදිලි කිරීමක් කරා. ඒ ලොකු ෆයිල් එකක් ඔබ හරි ගස්සලා තියෙනවා. අපි කොතනින්ද පටන් ගන්නෙ? ඔබට අවස්ථාව තියෙනවා සරෝජ් අයියා. ඔව් නුවන් දැන් මෙතන බරපතල කරුණු ගණනාවක් තියෙනවා. මම හිතන්නේ විෂමාචාරය, දූෂණය, බලය අයතු ලෙස යෙදවීම, බලය ක්‍රියාත්මක නොකිරීම, යුක්තිය ප්‍රමාද කිරීම මේ වගේ හුඟක් චෝදනා ගණනාවක්. පැහැදිලිවම එක දෙයක් කියන්න ඕන පටන් ගන්නත් කලින් මට පාරින්දර රණසිංහ කියන පුද්ගලයා එක්ක කිසිම ආකාරයක පුද්ගලික ආරෝවක් හෝ කිසිම තරහක් මොකක්වත් නැහැ. අන්නෝ කාරණාව අපි පැහැදිලිව දෙන්නම කියන්න ඕනේ. අපිට කිසිම පුද්ගලයෙක් අපි පෞද්ගලිකව දන්නෙත් නැහැ. අපි හම්බෙලත් නැහැ, කාලා බීලත් නැහැ. වෙනම පෞද්ගලික තරහවලුත් නැහැ. අපි රටයි අපි අතර විතරයි අපිට ප්‍රශ්න තියෙන්නේ වෙන පෞද්ගලික එක්කෝන්තරෝ කාර්තිකවත් නැහැ. ඔව් අයියේ. දැන් අපි ඉතිහාසය ගත්තත් නීතිපතිවරු පහුගිය ඉතිහාසයේ පුරා ඔබ දකින්න නැති නුවන්නේ මම ඒක විස්තර කරනවා. හුඟක් නීතිපතිවරු Tamanට හිමි නැති බලයක් යොදාගෙන කොහොමද මෙහිම බලයක් කිසියම් පුද්ගලයෙකුට එන්නේ? හරි ඔබ මගෙන් ඇහුවේ කරුණු කීපයක් විස්තර කරන්න. පළවෙනි මේක මම ගන්න ලසන්ත වික්‍රමතුංග ඝාතනය. මේ ලසන්ත වික්‍රමතුංග ඝාතනය සම්බන්ධ නඩු ගොනුව සම්පූර්ණයෙන්ම වහලා දාන්න කියලා එක්තරා අවස්ථාවක නීතිපති පාරින්දර රණසිංහ ඔහු පදවියටපත් වුණාට පස්සේ උපදෙස් දෙනවා. දැන් මේක ලංකාවේ දැවැන්තම ඉහළම ජ්‍යෙෂ්ඨම මාධ්‍යවේදියෙක්
ගවේෂණශීලී මාධ්‍යවේදියෙක් ඝාතනය කිරීම ගැන පැහැදිලිවම රාජපක්ෂ ආණ්ඩුවට චෝදනාව එල්ල වෙලා තියෙන්නේ. ලංකාවේ විතරක් නෙවෙයි ජාත්‍යන්තරවත් දැවැන්ත ආందోලනයක් මතුණු කතාවක්. මේක ඇයි වහලා දාන්නේ? මේකේ පරීක්ෂණය දිගටම පැවැත්වෙමින් තියෙනවා. ඉතින් මෙතෙන්දී දැවැන්ත ලොකු ආందోලනයක් මතුවුණා රට පුරා විතරක් නෙවෙයි ජාත්‍යන්තරවත්. එතෙන්දී ඔහුට පියවරක් ආපස්සට ගන්න සිද්ධ වුණා නුවන්. නමුත් පියවරක් ආපස්සට ගන්න කලින් මගේ ප්‍රශ්නය මේකයි. නීතිපති ඉන්නේ යුක්තිය පසිඳලන්නද යුක්තිය වෙනුවෙන්ද නැත්නම් යුක්තියට එරෙහිවද? නෑ රටේ අයි එතෙන්දි මම නීතිපතිවරයා වාගේ කතාවට පොඩි දෙයක් එක්කව ගන්නම්. ඒ කතාව වහලා දානවා කියලා කියන්නේ අනුර කුමාර දිසානායක ප්‍රමුඛ මේ ආණ්ඩුවත් වහලා දාන්න පළවෙනි වෙඩිමුරය තමයි ඔය කියන්නේ. මොකද ඕ කතා ටික තමයි මේ කට්ටියගේ වේදිකාවල කෑමොර දීපු ප්‍රශ්න. මේවට තමයි උත්තර හොයනවා කියලා කිව්වා. විශේෂයෙන් අපේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී මේ ලසන්ත වික්‍රමතුංග. එතකොට මේ ඔහුගේ කතාව වහලා දානවා කියලා කියන්නේ ආණ්ඩුවත් වහලා දැම්ම හා සමානයි කියන කරාව අපි අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ දැන් ආණ්ඩුව මේ ආණ්ඩුව බලයටපත් උනේ ඔබ දන්නවා මමත් දන්නවා පෝත්තල ජයන්ත අපේ මිතුරෙක්. ඔහුට සිදුවෙච්ච ඔහු පැහැරගෙන ඔහුගේ කකුල් කඩා දමා සිදු කළ මේ මහා අපරාධය ගැන පරීක්ෂණ පවත්වනවා කියලා. එතකොට කීත් නොයා සම්බන්ධ අපරාධය ගැන පරීක්ෂණ පවත්වනවා කියලා. ලසන්ත වික්‍රමතුංග ඝාතනයට යුක්තිය ඉටු කරනවා කියලා. ප්‍රගීත් එක්නැලිගොඩේ ඝාතනය අපි දන්නවා ඔහු අතුරුදහන් කරා කියලා කිව්වට ඔහු ජීවතුන් අතර නැහැ. ඔහු ඝාතනය කිරීම සම්බන්ධ යුක්තිය ඉටු කරනවා කියලා. මේවා වෙනුවෙන් නේද දැන් ඒ ජනතාව තුන වරම ක්‍රියාත්මක කරන්න ආණ්ඩුව බැඳලා ඉන්නවා වගේම ආණ්ඩුවේ උපදෙස් මත නීතිපති අතුරු වුන් ක්‍රියා කළ යුත්තේ. උන්ට ක්‍රියා කරන්න බැහැනේ නුවන් මේවා වහලා දාන්න. ඔව් අයියේ මේ කොහොමද වහන්නේ මේ රටේ නොවිසඳුණු අපරාධ ඒ අයට යුතුයකමක් හා වගකීමක් තියෙනවා මේවට සාධාරණ ඉෂ්ට කරන්න. මෙහෙම ගියොත් එහෙම අපරාධ රාජ්‍යයකට අපි මුළු පුරනව නේද මේ රට? පැහැදිලිවම දැන් යුතුයකමක් නෙවෙයි ඒක තමයි ඔවුන්ගේ රාජකාරිය. ඒක තමයි ඔවුන්ගේ වගකීම. නුවන් මේ මිනිස්සු නීතිපතිවරයා මම යලිත් කියන්නේ මට ඔහු එක පුද්ගලික තරහක් නෑ. ඔහු හෙට සමාව ඉල්ලලා හරි යූටර්න් එකක් ගහලා හරි නීතිය හරියට ක්‍රියාත්මක කරනවා නම් මම කකුල් දෙකේම කකුල් හතරෙන්ම හරි ඔහු වෙනුවෙන් පෙනී ඉන්නවා. මම කියන්නේ යුක්තිය ඉටු කරන්න සාධාරණ ඉටු. ඔවුන් වේතන ගන්න කාගෙන්ද? අපේ රටේ මිනිස්සු ගෙවන පොදු මුදල් වලින්. අහිංසක මිනිස්සුන්ගේ. ඔවුන්ගේ වගකීම තියෙන්නේ කාටද? ඔවුන්ගේ වගකීම තියෙන්නේ මහජනතාවට යුක්තිය ඉටු කිරීම. මහජනතාව තුන ජනවරමට සාධාරණ ඉටු කිරීම. ඒකට ගරු කිරීම, රෙස්පෙක්ට් කිරීම. එහෙම නැතුව මේවා වහලා දාන්න ඉඩ දෙන්න බෑනේ. අනිත් එකයි වගේ කතාව තුල ඔයා හරි පැහැදිලිව කියන අහිංසක මිනිස්සෙට එක හැන්දකුණුත් අනිත් මිනිසුන්ට එක හැන්දකුණුත් මේ බෙදෙන ක්‍රමවේදය නවත්තන්න ඕනේ කියන කාරණාව. ඔවුනේ දැන් නුවන් දැන් පහුගිය දවස් කිහිපෙම මම නීතිපතිවරයා සහ විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිවරයා සම්බන්ධව ඔහුට විරුද්ධව තියෙන විසමාචාර නැත්නම් ඔහුට විරුද්ධව තියෙන පොදු දේපල අවභාවිතා කිරීම මහජන මුදල් අවභාවිතා කිරීමේ චෝදනාව යටතේ ඔහුට විරුද්ධව තියෙන චෝදනාව විමර්ශනය සම්බන්ධයෙන් නීතිපතිවරයා කටයුතු කරන ආකාරය ගැන මම වාර්තා කිහිපයක් පළ කළානේ. දැන් මෙතෙන්දී එක්තරා අවස්ථාවක CID නැත්නම් අපරාධ විමර්ශන කොට්ටාශය නිලධාරීන් කණ්ඩායම ලන්ඩන් ආපු වෙලාව වෙනුවා කලබල වෙනවා එකපාරට නීතිපතිවරයා. නීතිපතිවරයාගෙන් අවසර අරගෙන හෝ දැනුම් දීලා හෝ නෙමෙයි මේ CID කණ්ඩායම එන්නේ. හැබැයි එහෙම අවශ්‍ය නැහැ. අපි නීතියේ එහෙම අවශ්‍යතාවයක් නැහැ. නීතිපතිවරයාට දැනුම් දිය යුතු නැහැ. ඒ CID කණ්ඩායම Tamanගේ ඉහළ නිලධාරියට දැනුම් දීලා තියෙනවා. ඒ ඉහළ නිලධාරියා අවශ්‍ය ඊළඟ ඉහළ නිලධාරියට දැනුම් දීලා නියමිත අවසරය අරන් තමයි එන්නේ. නමුත් ඇතෙන්දී කලබල වෙනවා නීතිපතිවරයා එක පැත්තකින් අනිත් පැත්තේ රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිවරයා සහ ඔහුගේ කණ්ඩායම. දැන් ඔහුගේ කණ්ඩායම රෝලන් පෙරේරා කියන ජනාධිපති නීතිඥවරයා ප්‍රමුඛ කණ්ඩායමක් නුවන්නේ අවස්ථාවේ වහාම ඉල්ලීමක් කරන නීතිපතිවරයා හම්බෙන්නේ. ඒ ඉල්ලීමට අවස්ථාව ලැබෙනවා. ඔවුන් ගිහිල්ලා නීතිපතිවරයා එක්ක සාකච්ඡාවක් පවත්වනවා. මට ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ යුක්තිය හෝ සාධාරණ සියල්ල ඉටු විය යුත්තේ රටේ පවත්නා නීතිය අනුව මේ සාධාරණ යුක්තිය පිළිබඳ මූලධර්මයට අනුකූලව විත්තිකරුටත් අවස්ථාවක් ලැබිය යුතුයි. නමුත් රෝලන් පෙරේරාට ඒ අවස්ථාව දෙන නීතිපතිවරයාණන් ඔබ හෝ මම ඉල්ලීමක් කරා නම් ඒ අවස්ථාව දේවිද? අපි විත්තිකරුවන් වුණා නම් අපි දෙන්න ඉල්ලුවා නම් එහෙම දේවිද? අපි දෙන්නත් මාධ්‍යවේදීන් මොකක් හරි තත්වයක සාමාන්‍ය නමක් ගමක් තියෙන. මම කියන්නේ අපි පොරවල් කියන එක නෙමෙයි. නමුත් සාමාන්‍ය මහ ජනතාව අතරින් කෙනෙක් විත්තිකරුවෙක් වෙලා ඉන්න අවස්ථාවක එහෙමනම් මේ නීතිපතිවරයා ඒ අවස්ථාව දේවිද වහාම ඇවිල්ලා මාත් එක්ක සාකච්ඡා කරන්න ඔබේ නඩුව ගැන කියලා. නෑනේ. නෑනේ. ඔව්. ඒක එතනනේ තියෙන ප්‍රශ්නය. ඔව්. ඒකයි ප්‍රශ්නය නුවන්.
ඒකත් එක්කම මේ දැන් අයිය කරුණු 20ක මේ සම්පූර්ණ වාර්තාවක් සකස් කරලා තියෙනවා. ඒ වාර්තාව දැන් රජයේ මේ වෙලාව වෙනකොට එක්ක ජනාධිපති එක්ක අගමැති එක්ක නැත්තම් ඕකට අවශ්‍ය නීතිමය කරුණු කාරණා අපි කතා කරන්න ඕනේ පුද්ගලයන්ත් එක්ක ඔබ සාකච්ඡා කරලා තියෙනවද මේ සම්බන්ධයෙන්? මම මේ ගැන ජනාධිපතිවරයා එක්ක හෝ අධිකරණ ඇමතිවරයා එක්ක හෝ සාකච්ඡා කළේ නැහැ. හැබැයි නුවන් මේක මම පැහැදිලිව කියන්න ඕන මම මගේ වීඩියෝවෙත් කිව්වා මේ චෝදනා සියල්ල ගැන ජනාධිපති අනුර කුමාර දිසානායක ඉතාමත්ම හොඳින් දැනුවත්. මේ චෝදනා සියල්ල ගැන හර්ෂණ නානායක්කාර අධිකරණ ඇමතිවරයාත් ඉතාමත්ම හොඳින්ම දැනුවත්. මම දන්නේ නැහැ අගමැතිනිය දැනුවත්ද නැද්ද කියලා. මම කියන්නේ දැන් ඔවුන්ගේ අතේ තමයි බෝලේ තියෙන්නේ. මේ චෝදනා ඇතුළත් කරලා සාමාන්‍ය අපේ රටේ සාමාන්‍ය නීති විරෝධී විදියට නෙමෙයි අර ශිරානි බණ්ඩාරනායක එළෙව්වා වගේ නෙමෙයි රාජපක්ෂ ආණ්ඩුව බොහොම ඉතාමත් පහත් විදිහේ ක්‍රියාදාමයක් නේද ඒ දෝෂාභියෝග ගෙනිච්ච කොටින්ම අගවිනිසුරුවරියට තමන්ගේ පාර්ශවයෙන් කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාව දුන්නේ නැහැ නේද දෝෂ එහෙම නෙමෙයි මම කියන්නේ මේක ගැන පුළුල් විමර්ශනයක් කළා ස්වාධීන සාධාරණ විමර්ශනයක් කළා විත්තිකරුටත් තමන්ගේ පැත්තෙන් කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාව දීලා මේ ගැන කරුණු මේ වහාම පියවර ගන්නයි කියන එකයි මම කියන්නේ ජනාධිපතිවරයා දැනුවත් මම කතා කළේ නෑ ඔවුන් එක්ක නමුත් ඔවුන් දැනුවත් එතකොට මේ දැන් මෙතන සාධාරණයක් තියෙනවා මෙතන මොකද තුන්වෙනි පාර්ශවය තමයි රජය නෙවි පාලින්ද රණසිංහ නෙවි ඔක්කො නැත්නම් රජයේ අනිකුත් කවුරුවත් නෙවි මෙතනින් තුන්වෙනි පාර්ශවයක් වන අපේ එතකොට සරෝජ් පතිරණ තමයි මේක සම්පූර්ණ මේ තරම් හොඳට ගොනු කරලා මේකේ සැකවින් මේ කරුණු පැහැදිලි කරන්නේ. එතකොට දැන් රජයට එහෙම මේ අතපීද ගන්න බෑනේ අර මහින්දල කරා විදියට අර කරා විදියට මෙහෙම කරා කියලා කියන්න බෑනේ. මොකද ඒ කට්ටියට දැන් ප්‍රොසෙස් එකට යන්න පුළුවන්. බහරි මේ අපේ මේ වාර්තා හරියට පැහැදිලි කරනවා මේ කවුද අපේ හිටපු පොලිස්පති දේශබන්දු තෙන්නකෝන්ගේ ගත්තේ ක්‍රමවේදය අනුගමනය කරොත් එහෙම මෙතෙන්ට හරි පැහැදිලි මේ ක්‍රමවේදයට අපිට යන්න පුළුවන් පැහැදිලි. ඔව් ඉතාම පැහැදිලි. ඉතාම පැහැදිලි පළමුවෙන්ම මේ සම්බන්ධයෙන් මේ සම්බන්ධයෙන් කතානායකතුමාට ඉදිරිපත් කරන්න ඕන යෝජනාවක් මේ චෝදනා ටික මේ එකතු කරලා ඊට පස්සේ යෝජනාවෙන් පස්සේ පරීක්ෂණ කමිටුවක් පත් කරන්න ඕනේ. ක්‍රමවේදය අපේ ව්‍යවස්ථාවේ තියෙනවා. අපේ ව්‍යවස්ථානුකූලව ඒක ටිකක් කල් ගත වෙන්න පුළුවන්. මම පිළිගන්නවා එක දෙයක් නුවන්. ඒ කියන්නේ එකක් තමයි දැන් ආණ්ඩුවට තමන්ගේ ඇජෙන්ඩා එකක් තියෙනවා. මම කියන්නේ ඇජෙන්ඩා එක කියන්නේ තමන්ගේ න්‍යාය පත්‍රයක් තියෙනවානේ. මේ ගමන යා යුතුයි මෙහෙම කියලා. මේකට ඩීවියේෂන් එකක් වෙන්න පුළුවන්. මේකට මේ යන ගමනට යන්න නොවෙන්න වෙනත් ලොකු කරුණක් මොකද මාස කිහිපයක ගත වෙන කාලයක්නේ පාර්ලිමේන්තුවේ කාලයක් ගත වෙනවා മന്ത്രിවරුන් නම් ප්‍රශ්නය තියෙන්නේ ආණ්ඩුවේ න්‍යාය පත්‍රය ක්‍රියාත්මක කිරීමට බාධාවක් නම් නීතිපතිවරයා ආණ්ඩුවට මහජනතාව දීපු ජනවරමට එරෙහිව නම් ක්‍රියාත්මක වෙන්නේ නීතිපතිවරයා අන්න ඔතනයි ප්‍රශ්නේ තියෙන්නේ අන්න එතනයි එතකොට පියවර ගන්න ඕනනේ අනිවාර්යයෙන්ම ගන්න නුවන් අයියේ මේ ජනතාව දුන්නේ ජනවර්මම මේ නොවසුදුණු අපරාධ ඒ වගේම රටේ මේ තරම් මේ රට ආර්ථික වශයෙන් බුම්මත් කර මිනිසුන්ට මේ නීතිය ක්‍රියාත්මක කරන්න කියන එක. එතකොට ඒ කට්ටියගේ ජනවර්මට පරිබාහිරව ගියා කියලා කියන්නේ ඒ කට්ටියට ලොකු ප්‍රශ්නයක්. එතකොට මේ ප්‍රශ්නේ දැන් අවුරුදු එකමාරක් විතර ගත වෙලා ඉවරයි. තව අවුරුදු තියෙන්නේ. ඒ කාලය තුල හරි මේක පොඩි කාලයක් හරි අරගෙන මේක ප්‍රශ්නේ විසඳගත්තේ නැතුනොත් මේ කාලය සම්පූර්ණයෙන් මේ කට්ටිය පිඹුරුපත් සකස් කරනව නේද? අර දූෂිත කඳ උට ආයෙවිල්ලිවලා මේ රටේ බලය අල්ලන්න. එහෙමනේ දැන් අනිවාර්යයෙන්ම නුවත් අනිවාර්යයෙන් මේක මම හිතන්නේ මේක තනි පුද්ගලයෙකුගේ වැඩක් කියලා. මම හිතන්නේ නීතිපති කාර්යාලයේ විතරක් දෙපාර්තමේන්තුවේ විතරක් වැඩක් කියලා. මේ විදිහේ බලයක් තනි පුද්ගලයෙකුට ගන්න පුළුවන් කමක් නැහැ. ආණ්ඩුවේ කාර්යාලයකට දෙපාර්තමේන්තුවකට මේ විදිහේ බලයක් මේ ක්‍රියාත්මක කරන්න හැකියාවක් නැහැ නුවන්. වෙනත් තවත් බලවේග තවත් කඳවුරක් තවත් කණ්ඩායමක් මේ අය පිටිපස්සේ මේ අයත් එක්ක නැත්නම් ඒක ආණ්ඩුව තීරුම් ගත යුතුයි. ජනාධිපතිතුමා මේක තීරුම් ගත යුතුයි. අගමැතිතුමිය මේක තීරුම් ගත යුතුයි. හර්ෂණ නානායක්කාර එමෙතුමා මේක තීරුම් ගත යුතුයි. හර්ෂණ නානායක්කාර එමෙතුමා දැන් මම කියනවා නීතිපතිවරයා වැරදි නෑ කියලා. අපිට වැරද්දක් කියන දෙයක් නෑ. හරි මාරම මේ උපතෝකොටික ප්‍රශ්නයකට අපි මැදි වෙලා ඉන්නේ. ඒ කියන්නේ ඒ මිනිස්සු හොඳටම දන්නවා මේ කවුද සත්තු කියලා. ඒ කියන්නේ එක්ක නැත්තම් ඔහු කියන්නේ උසාවියට යන ලෝයර් කෙනෙක් වශයෙන් හෝ ඊට ඉස්සෙල්ලා නීතිපති දෙපාර්තමේන්තුව වැඩ කරාද කියලා දන්නේ නැහැ. ඒ කට්ටිය ක්‍රමවේදයන් අයින් කරන්න රටේ මුල් බැහැගෙන ගිහපු ක්‍රමවේදයන් අයින් කරලිවලා එතනින් එහාට අඩියක් තියන්න කියන එක මේ හර්ෂණ නානායක්කාරටත් අපි කියන්න ඕනේ නේද? අනිවාර්යයෙන් දැන් බලන්න නුවන් මෙහි ඇත්තටම මේ අපේ රටේ මේ සමාජයේ මේ සංස්කෘතියේ තියෙන බරපතල ප්‍රශ්නයක්. අග්‍ර විනිශ්චයකාරවරයා නම්
මට අග්‍රවිනිශ්චයකාරවරයාද ජනාධිපතිද අගමැතිද ඇමතිද නීතිපති කියන එක අදාළ නැහැ. වරදක් කරලා තියෙනවා නම් පදවියෙන් ඉවත් කිරීම පමණක් නෙමෙයි මේ වරදට දඬුවමක් දෙන්නත් ඕන. ඒකනේ අපි දැන් රනිල් වික්‍රමසිංහ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙමින් තිබෙනවා දකින්නේ. ඒකේ කකුලෙන් අදින බවටනේ දැන් නීතිපති පාරින්දරන් සිංහට චෝදනා එල්ල වෙලා තියෙන්නේ. එහෙම වෙන්න බෑනේ. නුවන් අධිකරණය තීන්දුව කරනවා නම් රනිල් වික්‍රමසිංහ නිවැරදි කරු කියලා මම බොහොම කැමැත්තෙන් මම බොහොම මේ අධිකරණයට ගරු කිරීමකින් ඒ තීන්දුව පිළිගන්නවා. නමුත් අධිකරණයට ඒ තීන්දුව දෙන්න අවශ්‍ය සාක්ෂි ඉදිරිපත් කරන්න ඕන නීතිපතිවරයානේ. ඒ සාක්ෂි හංගන්න බෑනේ. ඒ සාක්ෂි හොයන්න ඕන නීතිපතිවරයානේ. සාක්ෂි හොයලා දෙන්න කියලා පොලිසියට උපදෙස් දෙන්න ඕන. ඒක මෙහෙයවන්න ඕන නීතිපතිවරයානේ. ඒ නීතිපතිවරයා ක්‍රියාත්මක වෙන්නේ අනිත් පැත්තට නම් ඊට පස්සේ ජනතාවට රටේ ජනතාවට මොකක් තියෙන කවුරු ගාවටද යන්නේ? කොහොමද තියෙන ඒකනේ පතන්නේ කාගේ? කවුරුත් නැහනේ. කවුද උන් වෙන ඊට පස්සේ පෙනී ඉන්නේ? දැන් මේ කාරණාව ගත්තට පස්සේ කාට හරි හිතෙන්න පුළුවන් මේ රනිල් වික්‍රමසිංහගේ පිටිපස්සේ අපි එල්ලිලා ඉන්නවා කියලා. මේ කතාවේ රනිල් වික්‍රමසිංහ විතරක් නෙවෙයි පාලින්ද රණසිංහ කනිෂ්ඨ කරපු දේවල් කියපු දේවල් මේ කාලය තුල වරුණු 20කින් යුත් සැකවින් හරි ගැස්සලා තියෙනවා. ඒ ටික අයියේ සැකවින් අපේ ශ්‍රී ලාංකීය මහජනතාවට මේ දැනගන්න සැකවින් අපි මේ ටික එකින් එක ගත්තොත් එහෙම හොඳයි කියලා හිතනවා අයියේ මේ වෙලාවේ. මම ඉදිරිපත් කරන්නම්. මම විශේෂම තවත් ප්‍රධාන කරුණු දෙකක් මම කොහොමද දෙකක් තුනක්ම ඉදිරිපත් කරන්න ඕන. මොකද එකක් තමයි දැන් මගේ වීඩියෝවෙත් මම හිතන්නේ මම අවධාරණය කළ ප්‍රමාණවත් මදි කියලා මට හිතෙනවා. මොකද දැන් ඔබ දන්නවා ලංකාවේ පොලිසියේ මද්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ වෙලයි කියලා 100කට 110ක් විතර අත්අඩංගුවට ගත්තනේ ටික කාලයකට කලින්. ඒතෝනේ පොලිසියේ මද්ද්‍රව්‍ය ජාවාරමට විරුද්ධව කියලා දේශබන්දු තෙන්නකෝන් අරගෙන ගියා. යුක්තිය කියලා අයුක්තිය මෙහෙයුමක් විකාරයක් නේ. මාධ්‍ය මෙහෙයුමක් නේ. මාධ්‍ය සම්පූර්ණ සංදර්ශනය ඒකනේ කරේ. එතකොට එහෙම ඉඳලා දැන් පොලිසියේ මේ මාධ්‍යව ජාවාරම් කරුවන් පොලිසියට ඉන්නයි කියන එක ෆැක්ට් එකක්. ඒක අපි නෙවෙයි පොලිසියම කියලා තියෙන්නේ. මම මාත් එක්ක මීට සෑහෙන කාලයකට කලින් රවි සෙනවිරත්න වකට ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිතුමත් ඒ කතාවම කිව්වා. එතුමා කිව්වා පොලිස් නාකොටික් අංශයේ හිටපු හැම ඉන්න සහ හිටපු හැම ජ්‍යෙෂ්ඨ පොලිස් නියෝජ්‍ය පොලිස්පතිවරයෙක්ගේ නියෝජ්‍ය පොලිස්පතිවරයෙක්ගේම වත්කම් මේ පරීක්ෂා කරන්න ඕනේ කියලා. අතන ඒක කළ යුතු දෙයක්. දැන් නුවන් මේ චෝදනාවලින් අතරින් එක දෙයක් තමයි මත්ද්‍රව්‍ය චාවාරමට උඩගෙඩි දීම කියන එක. රටේ නීතිපතිවරයාට එහෙම චෝදනාවක් එල්ල වුණොත් මොකද ඔබට හිතෙන්නේ? පොලිස් නිලධාරීන් 3 දෙනෙක් ඉදිරිපත් කරනවා මූලික අයිතිවාසිකම් පෙත්සමක් අධිකරණයට ඔවුන්ගේ උසස් වීම හොර ඔවුන්ගේ ඔවුන්ට නොසලකා හැරීම පිළිබඳ කරුණක් සම්බන්ධයෙන් මෙතෙන්දී මේ මූලික පෙත්සම් අයිතිවාසිකම් පෙත්සම් ප්‍රතික්ෂේප කරලා අධිකරණය නියෝග කරනවා මේ අයට මේ අය යලිත් සේවයේ පිහිටුවීම සම්බන්ධ මේ 3 දෙනාට තියෙන මත්ද්‍රව්‍ය ජාවාරම සම්බන්ධ චෝදනා. මේ 3 දෙනා යලිත් සේවයේ පිහිටුවීම සම්බන්ධයෙන් පොලිස්පතිවරයාට උපදෙස් දෙන්න කියලා යලි සලකා බලන්න මේක සම්පූර්ණ වැරදි ක්‍රියාවක් කියලා. කියන්නේ උන්ට තිබුණේ මත්ද්‍රව්‍ය ජාවාරම සම්බන්ධ චෝදනා. ගිය අවුරුද්දේ ජනවාරි මාසයේ තමයි ශ්‍රේෂ්ඨාධිකරණය මේ නියෝගය දෙන්නේ නීතිපතිවරයාට. අද වෙනතුරු නීතිපතිවරයා නුවන් මේ සම්බන්ධයෙන් කිසිම ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. අවුරුද්දක්. ඔව් අවුරුද්දක්. එතකොට මොකද්ද මෙතන තියෙන්නේ? ඒ කියන්නේ නොසැලකිලිමත්කමද? එහෙම නැත්නම් කාර්යක්ෂම නොවීමද? එහෙම නැත්නම් වෙනත් අපිට සාධාරණ සැකයක් මතුවෙනවනේ නුවන්. ඇයි සාධාරණ සැකයක් මතුවෙන්නේ? එක චෝදනාවක් නම් මේ නීතිපතිවරයාට විරුද්ධ වෙලා තියෙන්නේ. චෝදනා දෙකක් නම් මේ නීතිපතිවරයාට විරුද්ධව එල්ල වෙලා තියෙන්නේ. එහෙනම් අපිට හිතන්න පුළුවන් මේක නොසලකා හැරීමක්, මගහැරීමක් එහෙම දෙයක් නෙවෙයිනේ. ඊළඟ චෝදනාව. ඔබ දන්නවා මං කාලයක් තිස්සේ එක්ස්ප්‍රස් පර්ල් වංචාව දූෂණය සම්බන්ධයෙන් පරීක්ෂණ කරමින් ඉන්නවා. අද වෙනතුරු අපි දන්නේ කවුද ඇත්තටම කොතනින් සල්ලි ගැහුවද අල්ලසක් සිදු වුණාද නැද්ද කියලා. හැබැයි නීතිපති දෙපාර්තමේන්තුවට ඔබ දන්නවා බරපතල චෝදනා එල්ල වෙලා තියෙනවා. සංජේ රාජරත්නම් කියන හිටපු නීතිපතිවරයා ඇතුළු ඔහුත් එක්ක ඒ අවස්ථාවේ මේ සම්බන්ධයෙන් කටයුතු කළ තවත් නිලධාරීන් දෙන්නෙක් ඇතුළු නීතිපති දෙපාර්තමේන්තුවට පොදුවේ අල්ලස් චෝදනා එල්ල වෙලා තියෙනවා. මේක යට ගහන්න කටයුතු කරා මේ නඩුව සිංගප්පූරුවට අරගෙන ගියේ ඇයි ලංකාවේද පවරන්නේ. මේ සම්බන්ධයෙන් ඔබ දන්නවා නුවන් ජූලි 24 වෙනිදා ගිය අවුරුද්දේ ශ්‍රේෂ්ඨාධිකරණය තීන්දුවක් දුන්නා. ඒ තීන්දුවේ ඩොලර් බිලියන 1 වන්දිය ගැන තමයි අපි හැමෝම කතා කරන්නේ. තවත් ලංකාවේ ඉතිහාසයේ කවදාවත් නොවිච්ච දෙයක් ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වනුවන් නීතිපතිවරයා රටේ ජනතාවගේ මූලික හිමිකම් උල්ලංඝනය කරලා තියෙනවා කියලා. ඒ නිසා නීතිපතිවරයාට විරුද්ධව ඔහුගේ ක්‍රියාකලාපය ඔහු ඒ සම්බන්ධයෙන් එක්ස්ප්‍රස් පර්ල් ව්‍යසනය සම්බන්ධයෙන් හැසිරුණු ආකාරය ක්‍රියා කර ආකාරය ගැන පරීක්ෂණයක් පවත්වන්නයි කියලා. මම දන්න තරමින්
අද වෙනතුරු ඒ පරීක්ෂණය ආරම්භ කළා නැහැ. මම වැරදි නම් නීතිපති පාරින්ද රණසිංහට කියන්න පුළුවන් නෑ නෑ ඔබ වැරදි. අපි පරීක්ෂණයක් ආරම්භ කරා. මෙන්න පරීක්ෂණය මේ වෙනකොට තත්ත්වය මේකයි කියලා. නමුත් මම දන්න තරමින් නුවන් ඒ පරීක්ෂණය ආරම්භ කළත් නැහැ. පාරින්ද රණසිංහට අධිකරණය නියෝග කළන්නේ ඔහුගේ පූර්වගාමියා වූ සංජේ රාජරත්නම් යටතේ නීතිපති දෙපාර්තමේන්තුවේ ක්‍රියාකලාපය ගැන පරීක්ෂණයක් පවත්වන්න කියලා. ඒ අවස්ථාවේ පාරින්ද රණසිංහත් නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරියෙක්. ඔහුත් මේකට සම්බන්ධ නැද්ද කියලා අපි දන්නේ නැහැ. නමුත් අධිකරණයේ නියෝගයක් තියෙනවා. ඒ අධිකරණය පැහැර හැරලා තියෙනවා. නුවන් මේ නීතිපතිවරයා. එතකොට මම කරුණු තුනක් කිව්වේ මේ අති බරපතල චෝදනා. මේවා ඒ වගේම සාමාන්‍ය චෝදනා මම නෙවෙයි. හරි සානුකම්පිත වෙච්ච තැනක් තමයි මේ අයියා මේ අර අහිංසක දරුවෝ 11 දෙනෙක් පැහැරගෙන ගිහිල්ලා ඒ මරපු නඩුව. ඒ දරුවෝ කිසිම එක්කෙනෙක් වැරදි කරපු දරුවෝ නේ කප්පම් ගන්න ගෙනහිල්ලා කරපු දේවල්. ඒකත් ඔබ ලස්සනට පැහැදිලි කරන ඔබේ මේ වීඩියෝ එක තුල. දරුවෝ 11 දෙනෙක් පැහැර ගැනීම සම්බන්ධයෙන් නුවන් හ්ම් ඒ අවස්ථාවේ හිටපු වසන්ත කරන්නාගොඩ හ්ම් නඩු පවරනවා හ්ම් නීතිපති දෙපාර්තමේන්තුව මගේ අතේ තියෙනවා මේ ලිපිය. හ්ම් ඒ නීතිපති දෙපාර්තමේන්තුව මුලින් නඩු පවරලා පස්සේ ඊට පස්සු කාලෙනම හිමිහිට නුවන් හිමිහිට නීතිපතිවරයා බොහොම රහසිගතව වගේ මේ වසන්ත කරන්නාගොඩට විරුද්ධ චෝදනා ඉවත් කරගන්න. මේක මම කියන එක් චෝදනා දෙකක් තියෙනවා. අතරම 11 මේ දරුවා 11 දෙනෙක් පැහැර ගැනීම කප්පම් ගැනීම සම්බන්ධයෙන් එකක් තමයි සැකකරුවෙකුට අත්අඩංගුවට පත් නොවී සිටීමට අනුබල දීම, ආධාර අනුබල දීම. හ්ම් ඒ කියන්නේ පූර්වගාමී නීතිපති සංජය රාජරත්නම් විසින් පළමු සැකකරු රවීන්ද්‍ර විජේගුණරත්න. හ්ම් රවීන්ද්‍ර විජේගුණරත්න කියන්නේ අපේ රටේ හිටපු නාවික හමුදාපතිවරයෙක්. හ්ම් ඒ වගේම ඊට පස්සේ උසස් වීමකුත් ලැබපු. දැන් මොහු මේ නඩුවේ එක විත්තිකරුවෙක්. හ්ම් නමුත් ඔහු විත්තිකරුවෙක් වීමත් සමගම ඔහු නිදහස් කරන්න කියලා උපදෙස් ලබා දෙනවා පාරින්ද රණසිංහ හ්ම් නීතිපතිවරයා සහ ඊළඟට ඒ උපදෙසට විරුද්ධව ඔබ දන්නවනුවන් අචල සෙනවිරත්න කියන්නේ ලංකාවේ ඉන්න බොහොම සටන්කාමී හ්ම් මානව හිමිකම් නීතිඥවරියක්. ඇය මේ නීතිපතිවරයා දුන්න උපදෙසට විරුද්ධව අභ්‍යාචනයක් ඉදිරිපත් කරනවා. මේක මේ සලකා බලන්න මේක ඇයි මෙහෙම කරේ කියන එක ගැන මේකට විරුද්ධව අභ්‍යාචනයක් ඉදිරිපත් කරනවා. ඒ හ්ම් අභ්‍යාචනය ඔහු සලකා බලන්නෙත් නැහැ. මේ වෙනකොටුරු ගත ක්‍රියාමාර්ගය මොකක්ද අභ්‍යාචනය සම්බන්ධයෙන් කියන එක අපි දන්නේ නැහැ. ඒ වගේම තමයි 14 වෙනි විත්තිකරු විදියට නම් කරනවා වසන්ත කරන්නාගොඩ. හ්ම් තවත් අපේ ලංකාවේ ඉතිහාසයේ හිටපු දූෂිත සහ බරපතල අපරාධ චෝදනා තියෙන හිටපු නාවික හමුදාපතිවරයෙක්. මේකත් තවත් ඔබ විශ්ලේෂණය කරනවා නම් තවත් අංශයක් මේ නුවන් පැහැදිලිවම හොයා බලන්න පුළුවන්. ලංකාවේ යුද හමුදාවට නැති ගුවන් හමුදාවට නැති බරපතල චෝදනා තියෙනවා නාවික හමුදාවට. නාවික හමුදාපතිවරුන් ඇතුළු නාවික හමුදාවට හමුදාපතිවරුන් බොහෝ කීප දෙනෙකුත් මේකේ ඉන්නවා. හමුදාවට තියෙනවා කප්පම් ගැනීම, පැහැර ගැනීම, ඒ වගේම හියුමන් ස්මග්ලින් කියන එක. ඒ පුද්ගල වගේම මත්ද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් මද්ද්‍රව්‍ය ජාවාරම් හ්ම් සම්බන්ධයෙන්. හ්ම් ඒකත් බොහොම ඉන්ටරෙස්ටිං කතාවක්. හොයා බලනවා නම් බොහොම හ්ම් දීර්ඝව හොයා බලන්න පුළුවන් කරනවා. දැන් මෙතෙන්දී වසන්ත කරන්නාගොඩ එරෙහිව අධිචෝදනා ඉල්ලාස් කරගන්නා බවට හිටපු නීතිපති සංජය රාජරත්නම් අධිකරණයට දැනුම් දීලා තිබුණා. නමුත් අධිකරණය මේකේ තරම් ගණන් ගත්තේ නැහැ. මේක හ්ම් දැකීමක් කරන්නේ නැතුව ඒ විදිහටම ඒක තිබුණේ අක්‍රීය තත්වයකින්. හ්ම් එතෙන්දී වත්මන් නීතිපති පාරින්ද රණසිංහ මොකද්ද කරන්නේ? වසන්ත කරන්නාගොඩ සම්බන්ධයෙන් පක්ෂග්‍රාහීව සහ බැඳියාවන් අතර ගැටුමක් නිරූපණය කරමින් හ්ම් වසන්ත කරන්නාගොඩ සම්බන්ධයෙන් කටයුතු කරනවා. මේවා හියස්සේ නෙමෙයි හ්ම් නුවන්. මේවා මේ මං හදපු කටකතා නෙමෙයි. නෑ නෑ මේවා නෑ නඩුවට සම්බන්ධ දේවල්. ඔව් ඔව් ලිඛිත සාක්ෂි තියෙන දේවල්. හ්ම් මේ සියල්ල ડોකියුමන්ටඩ්. හ්ම් ලියකියවිලි සියල්ල තියෙනවා. නඩු කර තියෙනවා. නඩු කරවල අංක තියෙනවා. අභ්‍යාචනා තියෙනවා නුවන්. මේ දැන් මම මෙහිල්ලා උගන්ඩාවේ සල්ලි වගේ ඒ වගේ චෝදනාවක් කරේ නෑ මෙතන. මේ හ්ම් සියල්ලටම සාක්ෂි සහිතව ලිපි ලේඛන සහිතව ඉදිරිපත් කරපු චෝදනා. ඉතින් මේ අනිත් එක ඔබ දන්නවද අද සිද්ධ වුණ දේ? ඔබට දැනගන්න ලැබුණ දැන් ත්‍රිකුණාමලයේදී මොකක්ද? හරිම කනගාටු සිද්ධිය මේ ගිහිල්ලිවල අරයට ඇප දෙන්න කීලිවල ඉල්ලීමම කොයිතරම්නම් අනුන ක්‍රියාවක්ද මේ සේරම චෝදනා එල්ල වෙමින් තියෙද්දිත් හ්ම්
පොලිසිය විරෝධය මධ්‍යයේ හ්ම්. සාමාන්‍යයෙන් පොලිසිය විරෝධය දක්වන්නේ නැහැ නීතිපතිවරයාට. ඔව් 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 පොලිසියත් සාමාන්‍යයෙන් නීතිපතිවරයාගේ උපදෙස් මත තමයි ක්‍රියා කරන්න බැඳිලා ඉන්නේ. ඔව්. පොලිසියටත් ඒ තරම් විරෝධය දක්වන්න සිද්ධ වෙන්නේ මේකේ පුදුම වැඩක් නෙමෙයි සිද්ධ හ්ම්. වෙන්නේ. හ්ම්. කියන්නේ ජාතිවාදී ක්‍රියාකාරකමක යෙදීම පිළිබඳ චෝදනා ලැබූ භික්ෂුවකට අප දෙන්න හ්ම්. එපා කියලා පොලිසිය කියද්දි හ්ම්. කොළඹ ඉඳලා ගිහිල්ලා ත්‍රිකුණාමලය අධිකරණයට ගිහිල්ලා නීතිපතිවරයා කියනවා අපි අප දෙන්න ඕනයි කියලා. කොහමද හ්ම්. එතන ඇති වුණු තත්ත්වයක් එක්ක අප දීලා නැහැ. නම් හ්ම්. මට මගේ ප්‍රශ්නය මේකයි නුවන්. හ්ම්. රටේ නීතිපතිවරයාට ජනාධිපතිවරයාටත් ජනාධිපතිවරයාත් අභිභවා යන මට්ටමේ වගේ අපිට පේන්නේ එහෙමනේ. ඒ වගේ බලයක් ලැබුණේ කොහොමද? තනි පුද්ගලයෙකුට මට මේ විදිහට හිතෙන්නේ කටයුතු කරන්න සරෝජ්‍යය පුළුවන්. මෙහෙමයි මේ කට්ටිය මේ කට්ටිය ටික දෙනෙක් රාජ්‍ය නිලධාරීන් ටික දෙනෙක් එක්කහුව වෙලා මේ ආණ්ඩුව ආණ්ඩුව අපකීර්තියට පත් කරන්න ගහන ගේමක ප්‍රතිඵලයක් වශයෙන් තමයි මට නම් දකින්න තියෙන්නේ මේක. අපකීර්තියටපත් කිරීම වෙන්නත් පුළුවන්. හ්ම්. මට එහාට යන්නත් පුළුවන්. ඒ හ්ම්. ආණ්ඩුව අපකීර්තියටපත් කිරීමේ කියන එකේ ඊළඟ ප්‍රතිඵලය මොකක්ද? ඒ කියන්නේ ඔව්. ආණ්ඩුව හරි. බලයෙන් පහ කිරීමනේ. ඔව් ඒක අන්න හරි ආණ්ඩුවක් හරියටම හරි. බලයෙන් පහ කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. හ්ම්. ජනතාව ගැන ජනප්‍රියත්වයෙන් පිරිහිලා නම් ආණ්ඩුව ජනතාවට එපා වෙලා නම් ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණයකින් හරි එහෙම නැත්නම් සාමකාමී අරගලයකින් හරි අපි සාමකාමී කිව්වට ලෝකෙ පුරා හැමදේම සාමකාමී වෙලත් නෑනේ නුවන්. හ්ම්. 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 විප්ලවත් වෙලා තියෙනවනේ. හ්ම්. ඒ විදිහට හරි මහ ජනතාවට එපා වෙලා නම් මහ ජනතාවට අයිතිය තියෙනවා ආණ්ඩුවක් බලයෙන් ඉවත් කරන්න. ඒක නෑ සාමාන්‍ය ජනතාවට මේ කට්ටිය කෘතිමව එපා කරවන්න හදන ගේම යන්නේ මේක. පැහැදිලිවම ඔව්. ඒකයි. ඉතින් මේක එහෙම තේරුම් වෙන්නේ ගන්න මේ කොහොමද? රජයේ ජනාධිපති ප්‍රමුඛ මේ කැබිනට් මණ්ඩලය මේ කට්ටියට තීන්දුවක් ගන්න බැරිද මේ තරම් කරලා තියෙද්දි? මේ ගැන අවබෝධයක් නැද්ද? හ්ම්. ආණ්ඩුවට මේ වෙමින් තියෙන දේ පේන්නේ නැද්ද? හ්ම්. අනිත් එක ආණ්ඩුව නිකන් විමසා බලන්න ජනමතය. සමාජ මාධ්‍ය ඔස්සේ පළ වෙන ජනමතය. හ්ම්. පාරට බහැලා විමසා බලන්න ජනමතය. මේ හ්ම්. නීතිපති එපා මේ නීතිපතියත් එක්ක යන්න බෑ. මේක හ්ම්. ආණ්ඩුවට මෙයා වැඩ කරගෙන යන්න දෙන්නේ නැහැ කියන මිනිස්සු කොයිතරම් කියනවද? හ්ම්. ඒතකොට ඒක ආණ්ඩුවට ඇහෙන්නේ නැද්ද දුවන්? හ්ම්. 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 මේ කියන මතය බලන්න ඔව්. ඔබ සාමාන්‍යයෙන් ඕනම වීඩියෝ එකක් දැම්මොත් වීඩියෝ එකේ පළවෙනි මත ජනතා මතය. ඒක ඔව්. ඔබට පාට ගිහිල්ලත් බලන්න පුළුවන්. ආණ්ඩුවට ඔව්. තවත් තියෙනවා. ඒ ඔව්. කියන්නේ බුද්ධි අංශ මාර්ගයෙන් මම කියන්නේ ඉන්ටෙලිජන්ස් කියන එකට මම කියන්නේ රහස්තොරතුරු අංශ කියලා. ඔවුන් මාර්ගයෙන් සමීක්ෂණ ඔව්. කරන්න පුළුවන්. ඔව්. ඔව්. ජනතාවට මේක තේරුම් ගන්න මේ ආණ්ඩුවට මේක තේරුම් ගන්න බැරි ඇයි? හ්ම්. ආණ්ඩුවට මේ තරම් ජනතා කෝපයක් පළ වෙමින් තියෙන. නුවන් මේ ආණ්ඩුවට මිනිස්සු ඡන්දෙ දුන්නේ ඇයි? දූෂණය වළක්වන්න තමයි දූෂණය වැළැක්වීම දූෂණයෙන් තොර පාලනයක් සඳහා හ්ම්. සුපිරිසිදු යහපාලනයක් සඳහා ඒ වගේම ජනතාව බලාපොරොත්තු වුණු ප්‍රධානම දෙයක් තියෙනවා. ඒ කියන්නේ ඒක කරා නම් අනිත් මොන දේ නොකරත් ආණ්ඩුව තවත් පාරක් ආණ්ඩුව මිනිස්සු දිගටම රැකගනිවි. ඒ කියන්නේ වැරදි කරුවන්ට වැරදි කරවුන්ට දඬුවම් දෙන්න කියන එක. අනිවාර්යයෙන්ම මේක කවුරු හරි ඇඩ්‍රස් කරනවා නම් මේක අත තියන්න නැතුව අපි මේක එල්ලිලා ඉඳලා වැඩක් නැහැ මේක නැතුව අපි අපේ රට හදාගෙන යන් කියලා ඒක හරියන්නේ නැහැ මේක ටික මැන්ඩේට් එක මේක කියලා තේරුම් ගන්න ඕනේ ආණ්ඩුව. හ්ම්. අනිවාර්යෙන්. හ්ම්. ඒක නොකළොත් ජනතාව මේගොල්ලන්ටත් පයින් ගහලා එළවනවා. අනිවාර්යයෙන්ම පැහැදිලිවම. ඒක කියලා තියෙන අපි වුණත් මේ ක්‍රමවේදය හොඳයි. හැබැයි Tamanට හම්බෙච්ච මැන්ඩේට් එකට ගරු කරන්න කියන එක අපි වුණත් කියනවා. අරගලයේ මිනිස්සු පාරට බැස්සේ අපේ තරුණ පරපුර පාරට බැස්සේ තවත් හ්ම්. දේවල් තියෙන්නේ නැති හ්ම්. ජාත්‍යන්තර බලපෑම්නුත් තියෙන්නේ නැති හ්ම්. බුද්ධ්‍යංශ බලපෑම්නුත් තියෙන්නේ නැති ඒව ගැන මම කතා කරා සමස්තයක් වශයෙන් පාරට බැස්සේ සිස්ටම් චේන්ජ් එකක් කියලා ඉල්ලලා හ්ම්. සිස්ටම් චේන්ජ් එක කියන්නේ තියෙන සිස්ටම් එකම එහෙමම අරගෙන යනවායි කියන එක නෙවෙයිනේ නෙවෙයිනේ. හ්ම්. සුද්ධ සිංහලෙන් කතා සිස්ටම් හ්ම්. චේන්ජ් එක කියන්නේ මම දකින සිස්ටම් චේන්ජ් එකේදී යනුවන් මේ ලංකාවේ තියෙන නීතිපතිවරයාගේ ක්‍රියාකලාපය පහුගිය දශක දෙක තුන කාලේ බැලුවම නීතිපති කියන දෙපාර්තමේන්තුව අන්තදූෂිතයි. පොලිසිය අන්තදූෂිතයි. ඒක හ්ම්. වෙනස් කරන්න ඒ දූෂණය වළක්වන්න ඕන දඬුවම් කරන්න ඕන වගේම මේ නඩු පවරන පුද්ගලයාටම ආණ්ඩුවේ නීති උපදේශකයාටම ජනාධිපතිගේ අගමැතිගේ රාජ්‍ය නීති උපදේශකයාටම නඩු පැවරීමේ බලයත් ලබා දීම සම්පූර්ණ වැරදි. ඒක නිසා ඔහුට අතිශය අනවශ්‍ය බලයක් ලබා දෙනවා නීතිපති කියන පුද්ගලයාට නීතිපති කියන තනතුරට. ඒක හ්ම්. ඉවත් කළ යුතුයි. ඒ නිසා තමයි අපි ඉල්ලන්නේ බොහෝ දෙනෙක් ඉල්ලන්නේ ලංකාවේ අභිචෝදක කාර්යාලයක් පිහිටවන්න කියලා. හරි තැනටම ආවා. අයියා මම ඕ කාරණාව ඇත්ත එක්ක කතා කරන්න මොකද ඔයා ඒක මේ එංගලන්තයත් එක්ක සංසන්දනය කරලා ඔබ හරි විදිහට පැහැදිලි කිරීමක් කරනවා. ඇයි මේකට තාම අත තියන්නේ නැති මේක ගැන කතා කරා නේද මේ කට්ටිය මීට ඉස්සල්ලා මේ ආණ්ඩුවත්?
මම දැක්කා මේ අධිකරණ ඇමතිතුමා යසන්ත කෝදාගොඩ ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුතුමාත් හිටියා. තවත් කණ්ඩායමකුත් හිටියා. බොහොම නීති ශාස්ත්‍රයේ ඉහළ නිලධාරීන් එක්ක එකතු වෙලා එක් සාකච්ඡාවක් පැවැත්තුවා හ්ම් අභිචෝදක කාර්යාලයක් හ්ම් ආරම්භ කිරීම ගැන. මම දන්නවා හ්ම් පැහැදිලිවම නීතිපති දෙපාර්තමේන්තුව මේකට විරුද්ධයි. ඔවුන්ට තියෙන බලය ගිලිහිලා යනවනේ. ඔව් ඔවුන්ට තියෙන මේ බලය මේ නීතිය නැවීමේ හැකියාව මේ සියලු දේවල් ගිලිහිලා යනවනේ. ඒ හ්ම් නිසා නීතිපති දෙපාර්තමේන්තුව විරුද්ධයි. ඒ වුණාට හ්ම් සමාජය මේ වගේ දෙයක් ඉල්ලා සිටිනවා. හැබැයි මෙහිමයි නීති ශේත්‍රයේත් මේ ගැන මත දෙකක් තියෙනවා අනුවන්. මේ හ්ම් මම කියන්නේ මෙහෙම තවත් කණ්ඩායමක් කියනවා අභිචෝදක කාර්යාලය ගැන. අභිචෝදක කාර්යාලයේදීත් අපිට ස්වාධීන පුද්ගලයන් කියන ස්වාධීන නිලධාරීන් කියන එක හොයා ගැනීම තරම් පහසු නැහැ කියන තර්කයක් තියෙනවා. තව තර්කයක් කිහිපයක් තියෙනවා. නමුත් බ්‍රිතාන්‍යයේ සිද්ධ වෙන ක්‍රමවේදය බලන්න. හ්ම් බ්‍රිතාන්‍ය නීතිපති කියන්නේ නිලධාරියෙක් නෙවෙයි. හ්ම් බ්‍රිතාන්‍ය නීතිපති කියන්නේ ඇමතිවරයෙක් හෝ ඇමතිවරියක්. එතකොට ඔය ඔහු මැතිවරයෙක් ඔව් හ්ම් කැබිනට් ඇමතිවරයෙක් නෙමෙයි. නමුත් කැබිනට් එකට සම්බන්ධ වෙනවා. කැබිනට් එකට උපදෙස් දෙනවා නීති වලින්. ඔහු හෝ ඇය තමයි ඒ ආණ්ඩුවේ කෙනෙක්. එතකොට හ්ම් ඒ නිසා පැහැදිලිවම දේශපාලන පත්වීමක් නේ. හ්ම් ඒ හ්ම් දේශපාලකයා ඕවර්සී කරනවා, අධීක්ෂණය කරනවා අභිචෝදක කාර්යාලය. හ්ම් නමුත් අභිචෝදක කාර්යාලයේ ස්වාධීන කටයුතු වලට ඇඟිලි ගහන්න නීතිපතිවරයාට හෝ කැබිනට් මණ්ඩලයට හෝ ආණ්ඩුවට හෝ බෑ. හ්ම් අධිකරණ ඇමතිවරයාට වෙනමම මේ බලතල වගේක් තියෙනවා. ඒ වගේම ස්වදේශ කටයුතු ඇමතිවරයාට තියෙන බලතල තියෙනවා. හ්ම් සමහර සීමාවන් වලදී ඔවුන්ගේ බලතල ගැටෙනවා. හ්ම් නමුත් සමස්තයක් වශයෙන් ගත්තහම නුවන් අභිචෝදක ස්වාධීන අභිචෝදක කාර්යාලය කියලා කියන්නේ Crown Prosecution Service කියලා කියන්නේ එංගලන්තේ. ඒක ආණ්ඩුවෙන් ස්වාධීන සම්පූර්ණයෙන්ම ස්වාධීනයි. ඒක පොලිසියවත් නෙමෙයි. හ්ම් පොලිසිය සාක්ෂි එකතු කරනවා. හ්ම් පොලිසිය අත්අඩංගුවට ගන්නවා. හ්ම් පොලිසිය විමර්ශන කරනවා. ඒ සාක්ෂි ඉදිරිපත් කරන්නේ අභිචෝදක කාර්යාලයට. හ්ම් ඒ සාක්ෂි විමසා බලලා ප්‍රමාණවත්ද නැද්ද තවදුරටත් සාක්ෂි සෙවිය යුතුද නැත්නම් මේකට සම්බන්ධයෙන් නඩු පවරනවද නඩුව ඉවත් කර ගැනීම නෑ නඩු පවරනවද නැත්නම් නඩු පැවරීමට ප්‍රමාණවත් සාක්ෂි නැද්ද කියන සියල්ල තීරණය කරන්නේ ස්වාධීන අභිචෝදක කාර්යාලය Crown Prosecution Service එක ලංකාවේ අපි දැක්කේ නීතිපතිවරු නඩු දානවා හාල් මැස්සට හ්ම් මන්ත්‍රී කෙනෙක් කැමති කෙනෙකුට එහෙම නඩු දැම්මම නඩු දාලා හිමීහිට ඒ නඩුව ඉවත් කර අපි දැක්ක නැති වෙන නඩු ඉවත් කරගන්නවා ගැලවිලා යන හැටි නේද යන හැටි දැක්කනේ හ්ම් ඒකත් එක්කම මේ දැන් අපි අවසාන වශයෙන් කතා කරොත් අයියේ මේ සිස්ටම් එක තුල දැන් අපිට සමාජයක් මේ සමාජයක් බලගන්නවන්න සමාජය මේ වෙලාවේ මොකද්ද කරන්න ඕනේ කියන කාරණාව ඔබ පැහැදිලිව කිව්වොත් එහෙම මේ නීතිපතිට විරුද්ධව මං හිතන්නේ දැන් මේ වෙනකොට බදාදා උදේ නීතිපති කාර්යාලයේ ඉස්සරහා උද්ඝෝෂණයක් පවත්වන්නත් ඒ කියන්නේ නීතිය ආධිපත්‍ය වෙනුවෙන් පෙනී සිටින පුද්ගලයන් නැත්නම් නීතිපතිවරයා නීතිය නැවීමට එරෙහිව පෙනී සිටින පුද්ගලයන් සංවිධානය වෙමින් ඉන්නවා නොවන්නේ ඒක ඉතා හොඳ දෙයක් උද්ඝෝෂණات පවත්වන්න ඕන. නමුත් උද්ඝෝෂණය විතරක් නෙවෙයි. අපි පැහැදිලිව තේරුම් ගන්න ඕනේ නීතිපතිවරයාත් කියන්නේ කෝසි ජුඩිෂල් බලය තියෙන පුද්ගලයෙක් ඒ වගේ ආයතනයක් මේක කිසිම ආකාරයකට අධිකරණ ක්‍රියාදාමයකට ඇඟිලි ගැසීමක් නෙමෙයි. නමුත් අධිකරණයටත් තියෙන්නේ මහජනතාවගෙන් ලැබෙන බලයක්. මහජනතාව විසින් ලබා දුන් බලයක්. ඔව් ඔව් මහජනතාව පාර්ලිමේන්තුවට ලබා දීලා පාර්ලිමේන්තුවට ලබා දුන් බලය තමයි අධිකරණයේ ක්‍රියාත්මක වෙන්නේ. ඔව් ඔව් මහජන හඬට අධිකරණ ශ්‍රේෂ්ඨ කියන්නේ නීතිපතිවරයා ඇතුළු අධිකරණ ක්‍රියාදාමය හුම්කම් දෙන්නේ නැත්නම් ඒකට පැවැත්මක් තියන්නත් බෑ. ඒ නිසා අපිට සමාජ මාධ්‍ය ඔස්සේ ඒ වගේම සාමාන්‍ය අපේ එදිනෙදා පුළුල් ජනමාධ්‍ය ඔස්සේ මේ කතිකාව ඉදිරියට ගෙන යන්න අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා අනුවන් මම එකක් ආයිත් කියන්න ඕනේ. මට පාරේන්ද්‍ර රණසිංහ කියන පුද්ගලයා ඔබටත් මම කියන්නේ පාරේන්ද්‍ර රණසිංහ කියන පුද්ගලයා මෙතනින් එලවන්න අවශ්‍ය නැහැ. අපි දෙන්නටම අවශ්‍ය පාරේන්ද්‍ර රණසිංහ කියන පුද්ගලයා නැත්තම් නීතිපති ධුරයට එන පුද්ගලයා රටේ නීතියට අනුව ක්‍රියා කරනවා දකින්න. ඔහු නීතිය නවන්නේ නැත්නම් නීතිය උල්ලංඝනය කරන්නේ නැත්නම් ඔහු තමන්ගේ හිතවතුන්ට එක විදියකටත් හාල් මැස්සට වෙන විදියකටත් නීතිය ක්‍රියාත්මක කරන්නේ නැතුව සාධාරණ විදියට නීතිය ක්‍රියාත්මක කරනවා නම් මම හිතන්නේ අපි දෙන්නටම ඊට වඩා දෙයක් අවශ්‍ය නැහැ නේ. අපේ සරෝජ්ජය ඉන්නේ එංගලන්තේ මම ඉන්නේ ඉතාලිවල ඒක නිසා අපි මේ රටවල් වල නීතිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා දන්නවා දකිනවා ඒක නිසා අපිට දැනෙනවා ඒක නිසා තමයි අපි ලංකාවේ මිනිසුන්ට මේ දේවල් හරි විදියට වෙන්නේ නැති නිසා තමයි අපි මේ තරම් ලෝකෙ ඉඳගෙන හඬ ගන්න නැත්නම් සරෝජ්ජයටවත් මටවත් කිසිම අමාරුවක් නැහැ ලස්සනට ජීවත් වෙන්න පුළුවන් මේ රටේ ඉඳගෙන ඒක නිසා ඔබට යෝජනා කරනවා මං අපි පෞද්ගලිකව මේ කෝන්තරය පරිමහනව නෙමෙයි අපි ඒකට දැකලත් නැහැ
සරෝජයවත් මමත් ඒක නිසා මේ යුතුයකමට කට්ටියම උර දෙන්න මේ වෙලාවේ සමාජ වගකීම අපි සමාජ බලයක් විදියට ගොනු කරලා ආණ්ඩුවට බල කර සිටිමු. මේ නීතිපතිව මෙතන තියාගෙන ඉවරලා ආණ්ඩුව ඉක්මනට ගෙදර යන්න හොඳ නැත්නම් එතනින් එහාට නීතියේ ආධිපත්‍ය හරි විදියට සුරකින්න පුළුවන්. ඒ නීතිය නමන්න නැතුව රටේ මිනිස්සුන්ට හරි විදියට මේ නීතිය ගලාගෙන එන්න පුළුවන් නීතිපති කෙනෙක් පත් කරගන්න ඒ අවස්ථාව තමන් උදා කරගන්නවද කියන කාරණා ටික හරි විදියට කල්පනා කරන්න කියන කාරණාව කියන ගමන් අපි සමාජ බලපෑම අපි මේ වෙලාවේ කරමු කියන ඉල්ලීම කරනවා. එහෙම නේද අයියේ? අනිවාර්යයෙන්ම ඉදිරියටත් මේ බලපෑම ඉදිරියටත් අරගෙන යමු. නීතිපතිවරයා මේ පදවියෙන් ඉවත් විය යුතුයි. මේ තත්ත්වයේ මේ තරම් දූෂණ වංචා චෝදනා තියෙන බරපතල චෝදනා තියෙන පුද්ගලයෙක් තවදුරටත් ওই පදවිය තියාගෙන ඉන්න බෑ. ඒ නිසා මේ හන්දට ආණ්ඩුව අහුම්කම් දිය යුතුයි. ටිකක් දීර්ඝ ක්‍රියාදාමයක් වෙන්න පුළුවන්. නමුත් ඔහු මේ පදවියෙන් ඉවත් කළ යුතුයි කියන එක තමයි මගේ යෝජනාව. ඒ වෙනුවෙන් දිගටම හඬ නගමු. අනේ බොහොමත්ම ස්තුතියි අයියා මේ ඔබගේ කාලය මිඩංගු කරලිවලා Apple කඩේ නුවන් YouTube channel එකට ඇවිල්ලා මේ සමාජය බල ගන්නන්න කරපු මේ උත්සාහය ඒක නිසා මේ ආයිත් කියනවා මේ අයියම කියන්නේ මොකද්ද channel එක කියලා ඔබගේ ඔව් සංදේශයයි සරෝජ නාලිකාවතත් ගොඩ වෙන්න මම දිනපතාම නම් වීඩියෝ කරන්නේ නැහැ මට හොඳ තොරතුරක් ඒ කියන්නේ ඔබට කිව යුතු දෙයක් කියන්න අවස්ථාවක් ලැබුණාම විවේකයක් ලැබුණාම හැම මොහොතකම මමත් ඔබත් එක්ක ඉන්න සංදේශයයි සරෝජ නාලිකාවටත් ගොඩ වෙන්න ඔබට බලා ගන්න පුළුවන් මේ තිරේ මේ දිස්සනවා මේ ඒ channel එක subscribe කරලා තියාගන්න කියන ආරාධනාව කරන ගමන් ඔබට බොහොමත්ම ස්තුතියි අයියා අයිබන් හරි එහෙනම් අපි සමාජය දැනුවත් කරන්න ඕන කාරණය සැකවින් පැහැදිලිව හරි විදියට ගෙනල්ලා තියෙන ඒක නිසා සමාජය බල ගන්න ඕන මෙන්න මේ විදිය කියන එක තමයි අපි කිව්වේ එහෙනම් සියලු දෙනා එක්කව වෙලා මේ කාරණයට උරදී ඉලිවලා ඔබගේ දෙවුර මත තියෙන ඒ යුතුයකමේ වගකීම කරමු කියන ඉල්ලීම කරන ගමන් අදට ගිහිල්ලා නම් සියලු දෙනාට තෙරුවන් සරණයි ආයිබෝවන්